අයිබෝන් හැමෝටම. ඔබේ ගෙවත්තේ මේ වගේ සත්තු ඉන්නවද? දෙවෙනි කොටස. ඉතින් අද වීඩියෝ එකේදීත් කලින් වගේම මම මේ පැත්තේ ඇවිදලා බලලා දැකපු එක එක ආකාරයේ සත්තු කීප දෙනෙක්ව මම ඔයගලන්ට පෙන්නන්නම්. ඒ වගේම තව විශේෂ දෙයක් තියෙනවා කියන්න. මොකද කලින් පළවෙනි කොටසේදී පළවෙනි වීඩියෝ එකේදී මම කිව්වා මේ එක සතෙක්ව මට වීඩියෝ කරගන්න බැරි වුණා කියලා. ඒත් මේ අවස්ථාවේදී මට ඒකත් කරගන්න පුළුවන් වුණා. ඉතින් ඒකත් මේ වීඩියෝ එකේ අන්තිමේදී මම පෙන්නන්නම්. එහෙනම් අපි බලමු අද අපිට කවුද හම්බ වෙන්නේ සත්තු කියලා. සූටික් එකක් ඉන්නවා. පාඩෝස විමානික ජාතියක් කෙනෙක් වෙන්නේ නැති කියලා මම කලින් වීඩියෝ එකේදීත් පෙන්නුවා. ඒකදී අපිට හරියට බලා ගන්න හම්බුනේ නික්මන්ට ඇදිවුවානේ. තව කෙනෙක් ඉන්නවා හැබැයි. යා විනාශ ජාතියක් ඉන්නවා මම පොලිසි ෆැමිලි එකේ කෙනෙක්. කනෝනේ ඉන්නවා මොත් කෙනෙක් සල්ලිය සමනලිය වෙන් කරලා හම්බුනම හැටි කලින් වීඩියෝ එකේ දාලා තියෙනවා. ඉන්නවා තාතිලට ගොරෙක්. පියාඹගෙන යන්නේ. එයා ඉල්ල මම කලින් දවසේ පෙන්නපු ගිලෝ ෆෙදර්ලික්ගිම ගහනු සතා. A few moments later. එයා එක දිනක නතර වෙන්නේ මොකද ඉන්නේ. අනේ බං එයාගේ පාටත් අත්තු තව එකක් සැහෙන්න වෙනස්. තනකොළ පෙත්තෙක් මම හිතුවේ. මම විස්තරයක් මම ඇත්තටම දන්නේ නැහැ. ඔයගොල්ලෝ දන්නවා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. කලබලයක් නෙතු ඉන්නවා ළඟටම ගියත්. තව සලවෙක් යනවා දැක්කම ඉන්නේ මේ ගහකට. ඉන්නේ මේ පොලේ යටට බලමු ෂේප් එක වන්න පුළුවන් කියලා. මම කියන්නේ. Later that same evening. මේ ඉන්නේ මට අල්ලගන්න අමාරුයි කියලා සලබේ. මොකද යන්නේ නිතරම වහන්නේ පොළොවේ යටපැත්තේමයි. ඉඳ කොකේ පොළොව මට්ටමේම තියෙන පුංචි පඳුරුල යටපැත්තේ වහන හින්දා එකපාරටම මේ හොයාගන්න අමාරුයි. ඒ වගේම වීඩියෝ කරගන්න තමයි මම ළඟට ගිහම ඩක් ගාලා පියාඹල යනවා. අමුතුම කෙනෙක් අනකොල පෙත්තෙකුත් වගේ. මේවා නම් මම ඇත්තටම අදමයි දැක්කේ. සම්පූර්ණයෙන්ම මගේ කොළ පාටයි. මේ වීඩියෝ එකෙන් පේන පාටම නෙමෙයි වීඩියෝ ටික ලා පාටක් තමයි ඇත්තටම යන්නේ. මෙතන ඉන්න කෙනා මේකනේ ඔක්කොය ආබාධයකට ලක් වෙලා නේද? මම හිතන විදිහට ෆ්ලෙක්සිෆස් පීටර්ස්ගේ ගහන සතෙක්. ඒ වගේ මෙයාට මේ මොහොතේ ගොදුරක් මිස් වුණා. කලින් වීඩියෝ එකේදී මට පැහැදිලිව පෙන්න ගන්න බැරි චෙක් එකක් තමයි මේ කයිටෝෆෝරා සිකට්‍රෝස කියන ජාතිය මකුළු. මම කිව්වේ මෙයා ආවිල්ලා ටෙන්ට් එකක් වගේ සංකීර්ණ කොම්ප්ලෙක්ස් එකක් විදිහට තමයි දැල් හදන්නේ. ඒ වගේම
කුඩු වැටි කුඩු වෙලා තමයි ඉන්නේ. මේ තව එක්කෙනෙක් ඉන්නවා. මේ තියෙන යාළගේ මකුළු දැල ස්වභාවය. ඉන්නේ මේ જાති මකුළු මෙතන ඉන්න විදිය තමයි මේ. මේවත් අපි කලින් වීඩියෝ එකේ පෙන්නුවානේ. එතන විශේෂත්වයක් තියෙනවා. මම හිතන්නේ පොඩි ආරක්ෂිත ඉතින් පොඩි දඩක් වගේ හදාගෙන ඉන්නවා කියනවා. මම හිතන්නේ මම විතර දාන්නවත් යනවාද කියලා. තනකොළ බෙන්තෙක් ඉන්නවා. ටිකක් උසතයි ඉන්නේ වඩ අයි රත දික් කරගන්න බැහැ. මේ පර්පල් ෆේස් ලැංගුල්ලා අපේ රටට ආවේනික වඳුරු විශේෂයක්. ඉතින් අපි විශ්ව අවුලක් ඇති කරලා තියෙනවා. ඒ ඇති කරපු කෙනාව හොයාගන්න ඕනේ. මෙයා නෙමෙයි. දැන් පේනවනේ පොල් ගෙඩියක් මෙහෙම කාලා තියෙනවා. දැන් මම දැන් පෙන්නන්නම් මේක කරපු කෙනා කවුද කියලා. මේ ඇවිල්ලා ඉත්තෑවෙක්. Indian Crested Porcupine කියලා කියන්නේ මෙයාට. හොඳලාට මෙහෙට ආවේ වෙනවත්තකටම ආව නම් එහෙම මෙයාට යන්න හම්බ වෙන්නේ නැති වෙන්න තිබ්බා. හරිම ලස්සන සතෙක්. ඕන කෙනෙකුට දැක්ක ගමන් අඳුර ගන්න පුළුවන්. ඒ වගේම මෙයා රාත්‍රී කාලේ හැසිරෙන, ඒ කියන්නේ නිශාචර සතෙක්. අනිත් දේ තමයි මෙයාගෙන් වගාවන් වලට එහෙම ටිකක් හානි සිද්ධ වෙනවා. මේගොල්ලෝ නිතරම වගේ අල වගේ දේවල් හොයන්න හාරනවා. ඒ වගේ දේවල් නිසා මෙයා පලිබෝධකෙක් විදිහට තමයි හඳුන්වන්නේ. මේගොල්ලන්ට ඉතාලම ශක්තිමත් දත් පිහිටලා තියෙනවා. දැක්කනේ මෙතනත් පොල් ගෙඩි වලට ගල තිබ්බ වැඩේ. ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕනේ මේගොල්ලෝ ගැන ලොකු මිත්‍යා මතයක් තියෙනවා. ඒ තමයි මේගොල්ලෝ මේ කූරු විදිනවා කියලා. ඒක ඇත්තටම වෙන දෙයක් නෙමෙයි. ඒත් මෙයාලා කලබල වුණාම එහෙම මේ කූරු තියෙන ප්‍රදේශය විශාල කරගෙන පුම්බගෙන සමහරට පස්සෙන් පස්සට උනත් එන්න පුළුවන්. අන්න ඒ අවස්ථාවකදී මෙයාගෙන් අනතුරක් වෙන්න ඉඩ තියෙනවා. සමහර වෙලාවට එහෙම පුම්බගෙන එනකොට ලූස් වෙලා තිබ්බ කූරක් දෙකක් එහෙම ගැලවිලා එළියට විසික් වෙන්නත් හැකියාව තියෙනවා. මේ ඉන්නේ කූඹියෙක් හරි කඩියෙක් හරි කියලා නේද හිතුවේ. නෑ ඇත්තටම මෙයා මකුළුවෙක්. හොඳයි එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.